ආයිබෝන් සුබ දවසක් කියලා අදත් ඔය බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට කියා දෙන්නේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන. මතකයි නේද මම කලින් වීඩියෝ එකේදී ඔයාලට පොරොන්දුවක් වුණා ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන වැඩි යමක් කියා දෙනවා කියලා. මොකද කලින් වීඩියෝ එකේදී මම ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන කතා කරා. ඉතින් ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන කියා දෙන අද වීඩියෝ එක බලන්න එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එමුනා වීඩියෝ එකට යන්න. ඔව් මම ඔයාලට ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන අද කියා දෙන්නේ මේ වීඩියෝ එකට කලින් මම ගෙනාපු වීඩියෝ එකේදී මම මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන ටිකක් ඔයාලට මතක් කරා. ඔයාලට මේ වීඩියෝ එක බලන්න බැරුණා නම් මෙන්න මේ thumbnail එක ඔස්සේ ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් මම මේ දාන link එක මේ තියෙන මේ උඩින් මම මේ දාන link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට මතක් කරනවා ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන කියා දෙනවා කියලා. ඒ නිසායි අද මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. හරි. ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක තියෙන්නේ ටූල් බොක්ස් එකේ මෙන්න මෙතන මේ තියෙන්නේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් කියලා මේ තියෙන්නේ. ඒක උඩ රයිට් ක්ලික් කරාට පස්සේ එන ඔප්ෂන්ස් දෙකක්. එතන උඩින් තියෙනවා ක්ලෝන් ස්ටැම්ප් ටූල් කියලා. අපි ඒක අරගමු. හරි. දැන් මේ තියෙන්නේ ඒකට අදාළ බ්‍රෂ් එක. මේ බ්‍රෂ් සයිස් එක ඔයාලට මෙන්න මෙතනින් වෙනස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ. මෙතන ක්ලික් කරලා මෙතනින් මේ සයිස් කියලා තියෙනවා. එතනින් බ්‍රෂ් සයිස් එක ඔයාලට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක මෙහෙම තියෙද්දි කීබෝඩ් එකේ මෙන්න මේ එන්ටර් කී එකට වම් අත පැත්තෙන් තියෙන මේ සංගල වරහන් කීස් වලින් මේ සංගල වරහන් කීස් දෙකෙන් දකුණු පැත්තේ තියෙන සංගල වරහන් කී එකෙන් ඔයාලට බ්‍රෂ් සයිස් එක වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම මේ වම් පැත්තේ තියෙන සංගල වරහන් කී එක ප්‍රෙස් කරාම මේ විදිහට බ්‍රෂ් සයිස් එක අඩු කරගන්න පුළුවන්. මේ විදිහට බ්‍රෂ් සයිස් එක හදා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට මෙතනින් පෙන්වුවා නේද මෙන්න මේ ඔප්ෂන්ස් වගේ මෙන්න මෙතන ක්ලික් කරාම මේන ඔප්ෂන්ස් ටික මේකම ඔයාලට අරගන්න පුළුවන්. මේ කැන්වස් එක උඩ රයිට් ක්ලික් කළා මේ විදිහට මේ තියෙන්නේ මේ දැක්කද? ඒකත් ඔයා දැනගන්න අමතක දැනුමක් වශයෙන්. ඒ වගේම තව දෙයක් ඔයාලට කියන්න ඕන. මම දැන් මේ බ්‍රෂ් සයිස් එක ගැන කතා කරා. ඔයාලට මේ අනිත් සෙටින්ග්ස් ගැන කියන්න කලින් මම මේකේ ක්‍රියාකාරකම පෙන්නලා ඉන්නවා. මේ එරර් මෙසේජ් එකක් ආවා. ඒක සාමාන්‍යයෙන් අවශ්‍ය විදිහට මේක ක්ලික් වුනේ නැත්නම් එරර් මෙසේජ් එක එනවා. ඒ කියන්නේ මේ අපි මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක පාවිච්චි කරන විදියක් තියෙනවා. කීබෝඩ් එකේ Alt key එකත් එක්ක Alt key එක ප්‍රෙස් කරන්නේ නැතුව නිකන් ක්ලික් වුණාම තමයි මේ error message එක එන්නේ. ඔයා ඒක ප්‍රශ්න කරගන්න එපා. මගේ අතින් වැරදිලා ක්ලික් වුණාම ඒක එනවා. හරි. දැන් ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් කරන්නේ මේ වගේ පින්තූරයක මේ තියෙන දෙයක් තව තැනකට කොපි කරලා ගන්න එක. මම උදාහරණයක් විදිහට මේ ඉන්නවා මේ ඔට්ටුවන් පේලියක්. මේ ඔට්ටුව පේලියේ එක ඔට්ටුව එක්ක මම කොපි කරලා තවත් තැනකට ගන්නවා. ඒක කරන්නේ මෙහෙමයි. අවශ්‍ය ප්‍රමාණයට බ්‍රෂ් සයිස් එක හදා ගන්න. දැන් ඔයා දන්නවා බ්‍රෂ් සයිස් එක හදන විදිය. මෙන්න මේ වගේ බ්‍රෂ් සයිස් එක අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන කීබෝඩ් එකේ Alt key එක ප්‍රෙස් කරගෙන මේ අවශ්‍ය තැන ක්ලික් කරන්න එකපාරක්. ඊට පස්සේ ඔයාට මේ පින්තූරේ ගෙනියන්න ඕන තැනට ගෙනහිල්ලා එතන නිකන් ක්ලික් කරන්න Alt key ප්‍රෙස් කරන්න ඕනේ නැහැ. නිකන් mouse එක ක්ලික් කරන්න. දැක්කද? මේ පින්තූරේ එතන වැටෙනවා. ඔය තියෙන්නේ දැක්කද? දැන් මෙතන ඔයාට පේනවා ඇති මේ පින්තූරේ බොහොම ලාවට නේද වදින්නේ. ඒක එහෙම වෙච්ච එකත් හොඳයි. ඔයාට තව දෙයක් මට කියා දෙන්න පුළුවන්. ඔයාට පේනවද මේ ඔප්ෂන් බාර් එකේ උඩ තියෙන ඔප්ෂන් බාර් එකේ මෙන්න මෙතන opacity කියලා තියෙනවා. මේ තියෙන්නේ මේ opacity එක 5%යි මේ වෙලාවේ සෙට් වෙලා තියෙන්නේ. ඒක මම 100ක් කරනවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. මම දැන් Alt key එකත් එක්ක මේ සතාව මෙතන ක්ලික් කරනවා. ඇවිල්ලා මෙතන තියෙනවා. දැක්කද? දැන් හරිය නේද? මතක තියාගන්න අපිට opacity එක අඩු කරන්නත් පුළුවන් මේ කොපි වෙලා යන පින්තූරේ. ඔන්න ඔය වගේ දෙයක් කරන්න පුළුවන් මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන්. ඒ වගේම මම දැන් ඔයාලට තව දෙයක් පෙන්නන්නම්. මම දැන් මේක undo කරනවා. undo කරලා මේ මම තියපු කොපිස් ටික අයින් කරනවා. ඔයාට මෙන්න මේ බ්‍රෂ් සයිස් එක අවශ්‍ය ප්‍රමාණයට හදාගෙන මෙන්න මේ ගොඩබිම සීමාවත් ඕන මෙන්න මේ වගේ විහිදුවලා අරින්න පුළුවන්. මේ බලන්න. ඒක කරන්නේ මේ ගොඩබිම සීමාව තියෙන තැනකට mouse එක ගෙනහිල්ලා Alt key එකත් එක්ක ප්‍රෙස් කරලා mouse එක ඊට පස්සේ නිකන් මෙම ක්ලික් කරලා ඔයාට බ්‍රෂ් කරන්න තියෙන්නේ. මේක ඔයා කරද්දි ලස්සනට කරන්න ඕන. මම මේක ඔයාට ටූල් එක හඳුන්වා දීමක් පමණයි අද මේ කරන්නේ. හරි. ඔන්න ඔය වගේ දෙයක් කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු මොකක්ද ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් කරන්න පුළුවන් අනිත් වැඩ කියලා. හරි. මම දැන් ඕපන් කරගෙන තියෙනවා පින්තූරයක්. මෙන්න මේ නිකන් වටේ ජලාශයක් වගේ තියෙනවා. මුහුදක් වගේ තියෙනවා. මෙතන පුංචි ගස් ටිකක් තියෙනවා. මට පුළුවන් මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් මෙන්න මේ තියෙන මේ ගස් මේ පුංචි පැලෑටි ටික තව දුරටත් වටේට විහිදුවලා අරින්න. ඔයා දැන් දන්නවා මේක කරන විදිය. Alt key එකත් එක්ක අවශ්‍ය තැන ක්ලික් කරනවා. ඊට පස්සේ Alt key එක අතහැරලා මේ වගේ හිමින් ක්ලික් කර යන්න තියෙන්නේ.
මෙතෙන්දි වට මට කියන්න දෙයක් තියෙනවා. දැන් මේ මෙහෙම ක්ලික් කරලා මේක මෙහෙම මේ විදිහට හදද්දී මේක මේ අපි කොපි කරලා ගන්න කොටස වටේ කැපිලා පේන්නේ නැහැ දාගයක් විදියට. වටේ දාගයක් වගේ කැපිලා පේන්නේ නැහැ. ලස්සනට වටේ ස්මූත් වෙලා තියෙනවා. ඒක කරන්නේ මෙහෙමයි. ඔයා මේ canvas එකට right click කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ option bar එකේ මෙන්න මෙතන මේ තියෙන මෙන්න මෙතන click කරලා මේ box එක අරගන්න. ඒකම තමයි මෙතන right click කරාමත් එන්නේ. හොඳේ මේ බලන්න මේ. හරි. ඒක අරගෙන මෙතන තියෙනවා නේද මේ hardness කියලා මේ තියෙන්නේ. මේ hardness කියන එක වැඩි කරෝතින් ඔයාට මේ ගන්න කොටස කෙලින්ම රවුමක් වගේ කැපිලා එනවා පේනවා. එතකොට අපේ වැඩේ සාර්ථක නැහැ පේනව නේද? මම දැන් අඩු කරනවා. ඒක නිසා මේ hardness කියන එක ඔයා මේ වගේ වෙලාවකදී 0 කරන්න. ඔන්න ඔහම 0 කරලා තියාගෙන ඊට පස්සේ ඔයාගේ වැඩේ කරන්න. එතකොට තමයි ලස්සනට ඒක වතුරලා යවන්න පුළුවන්. මේ බලනකොට පේනව නේද? ඒ වගේම තමයි ඔයාට මේ වටේ තියෙන මේ ජලාශය වගේ කොටස ඒක ඕනම් මේ ඇතුළට ගන්නත් පුළුවන් මේ ක්‍රමෙන්. මේ බලන්න මේ. එතකොට ඒ දෙකම ඔයාට කරන්න පුළුවන්. ඔයා මේක හිමින් කරන්න ඕන ලස්සනට. මම කලින් කිව්වා වගේ ටූල් එක ඔයාට පැහැදිලි කරලා දෙන්නයි මට ඕනකම තිබුණේ. හරි. ඔන්න ඔය වගේ දෙයක් කරන්නත් පුළුවන් ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන්. අපි යමු එහෙනම් ඊළඟ වැඩේ මොකක්ද කියලා බලන්න. හරි. මම දැන් මේ ඕපන් කරලා අරන් තිනවා ෆොටෝ එක. මේ ෆොටෝ එක අපි පොඩ්ඩක් zoom කරලා බැලුවොත් මෙයාගේ මූණේ තියෙන ගොඩක් ලප කැලැල්ල වගේ දේවල් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ දේවල් අයින් කරන විදිය ඔයා ඉගෙන ගන්න ගොඩක් ආසයි ඇති. මේකෙදිත් අපිට යොදා ගන්න පුළුවන් මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක. හැබැයි මතක තියාගන්න ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් මේ වැඩේ සාර්ථකව කරන්න බෑ. මේ වැඩේ යම් තාක් දුරකට අපිට කරගන්න පුළුවන් ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන්. මේ ස්කින් එක ටච් කරන එක මීටට සාර්ථකව කරන ක්‍රමයක් තියෙනවා. මම ඒවා ඔයාලට ඉදිරියේදී කියා දෙන්න. මෙතෙන්දි මට සරලව මේ ටූල් එකෙන් මේ වගේ ෆොටෝ එකක් හදාගන්න විදිය කියා දෙන්න ඕනකම තිබුණේ. මොකද අපිට ඇතැම් අවස්ථාවලදී පුංචි දෙයක් මේ ෆොටෝස් වලට මේ ටූල් එක හරහත් කරගන්න පුළුවන්. මේ වගේ ලප කැලල්ල අයින් කරන්න. එතෙන්දිත් කරන්නේ මේකයි. ඔයාලට පැහැදිලි ඇති දැන්. මේ වගේ මෙයාගේ මේ ලප කැලල්ල නැති තැනක ඕල්ට් කී එකත් එක ක්ලික් කරනවා. ක්ලික් කළා මේ ලප කැලල්ල තියෙන තැන් වල ඇවිල්ලා ක්ලික් කරාට පස්සේ ඒවා මැකිලා යනවා. මේ බලන්න මේ. ඔන්න ඔය වගේ දැක්කද? මේ පේනව නේද? මොකට හරියටම පෙන්නන්නම් ඒක නැවතත් මෙන්න මෙතන මෙයාගේ තව තියෙනවා මෙතන පොඩි මේ පුංචි තිතක් වගේ මේ මූණේ මෙතන මම මෙතන ක්ලික් කරලා ඒ තිත අයින් කරනවා. ඔය දැක්කද? අන්න ඒ වගේ පුළුවන් කරන්න. මෙතනත් ඕනනම් මෙයාගේ මේ මෙතන තියෙනවා බිබිලි වගේක් වගේ. ඒ ටික ඕනනම් මේ වගේ අයින් කරන්න පුළුවන් හිමින් සැරේ. මේක හිමින් සැරේ කරන්න ඕන දෙයක්. ඔයා ඒක කල්පනාවෙන් කරන්න දැක්ක නේද? ඉවත් වෙනවා. හරි. ඔන්න ඔය වගේ තමයි ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක පාවිච්චි කරන්නේ. හැබැයි මතක තියාගන්න මම නැවතත් මතක් කරනවාට මෙන්න මේ උදාහරණයේදී මේ ස්කින් එක ටච් කිරීම සඳහා එහෙම නැත්නම් මේ වගේ කෙනෙක්ගේ මුහුණේ තියෙන කුරුලය ඉවත් කරලා ලප කැලල් ඉවත් කරලා ෆොටෝ එක ලස්සන කරද්දී මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් විතරක් නෙමෙයි අපි කරන්නේ. ඒක විශේෂයෙන් ඔයාලට කියා දෙන්න ඕන දෙයක්. ඒක මම පස්සේ වීඩියෝ එකේදී මම ඔයාලට කියා දෙන්න. දල වශයෙන් අපිට හැබැයි මේ ටූල් එක පාවිච්චි කළත් ඔය වගේ සුළු දෙයක් කරගන්න පුළුවන්. ඒකයි මට ඔයාලට කියන්න ඕනකම තිබුණේ. ඉතින් ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන ඔයාලට අවබෝධයක් එන්නේ නැති කියලා මට හිතෙනවා. ඕනනම් පුළුවන් මෙයාගේ මේ තමයි මේ කොණ්ඩේ එහෙම ටිකක් මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එකෙන් මේ වගේ තව ටිකක් ඕන දික් කරන්න පුළුවන් අපිට මේ. පේනව නේද? මොන ඔය වගේ කරන්න පුළුවන්. දැන් ඔයාලට පැහැදිලිනේ. ටූල් එක ගැන දන්න හින්දා මේවා දැන් ඔයා අත්හදා බලන්න. මම නිතරම ඔයාලට කියන්නේ කියා දෙන දේවල් ඔයා තනියම අත්හදා බලන්න. ඔයාගේ දැනුමත් මේකට යොදාගෙන. හොඳයි එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයා යමක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. මොකද විශේෂයෙන් මම අද පොරොන්දුවක් ඉෂ්ට කරන තමයි වීඩියෝ එක අරගෙන ආවේ. කලින් වීඩියෝ එකේදී මම ඔයාලට පොරොන්දුනා මේ ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන කියලා දෙනවා කියලා. මොකද මේ වීඩියෝ එකේදී මම ක්ලෝන් ස්ටැම්ප් ටූල් එක ගැන ඔයාලට පොඩි මතක් කිරීමක් කරා. හරි. මේ ටූල් එකෙන් කරන්න පුළුවන් තව දේවල් ගොඩක් තියෙනවා. අපේ ඉදිරි වීඩියෝස් වලදී ඒවත් ඉගෙන ගමු. පියවරෙන් පියවර. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා. දන්න අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ කාරුණික ඉල්ලීම හැමදාමත් වගේ කරන කාරුණික ඉල්ලීම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එhmenan ගිහින් එන්නම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට. සුබ දවසක්. ජය වේවා ඔයාට.